Welcome to your channel. Direct shipping sell junk. අපි junk විකුණන්නේ කොහොමද? ඉතින් direct shipping වලදී අපිට තියෙන option එකක් තමයි item හොයාගෙන අපේම item එක විකුණන්න පුළුවන්. ඊට අමතරව තියෙන අතහැරලා දැම්ම ඒවා. ඒ කියන්නේ අපි කෝණයකට දාලා තියෙන බහන්ඩ කොහොමද විකුණන්නේ? ඉතින් මේක හොඳම option එකක් ඕගොල්ලෝ අලුතෙන් පටන් ගන්නවා නම් පළවෙනියටම දාන item එක මොකක්ද කියලා හිතනවා නම් මගේ videos වලත් කියලා දෙනවා මම jewelry එකක් දාන්න නැත්නම් key tag එකක් දාන්න කියලා. දැන් ඒක හරි common. ඉතින් ගොඩාක් කට්ටිය කරනවා. ඉතින් මේ වගේ junk අපිට විකුණන්න පුළුවන්. මේ junk විකුණන එක පටන් ගන්න කෙනෙක්ටත් start කරන්න හොඳයි. ඊට අමතරව කරගෙන යන කෙනෙක්ටත් හොඳයි. මේවා treasures වෙන්න පුළුවන්. right මේ හා සම්බන්ධ videos තියෙනවා top buying items කියලා තියෙනවා වෙනම මේ වීඩියෝ එක මම ඒකත් mention කරන්න. ඒව බලන්න weird items කියලා තියෙනවා. ඉතින් ඒ වගේ වලට සමාන දෙයක් තමයි මේ direct shipping වෙද්දී මම මෙතන junk කියලා mention කරන්නේ. ඉතින් මෙතන තියෙන්නේ you may be wondering what to list as your first item. පළවෙනි item එක දාන කට්ටිය තියෙන 190%ක්ම මේ හොඳ දෙයක් තමයි මෙන්න මේක දාන එක. කියන්නේ අනිත් ඒවා දාන්න දැන් මේ පුළුවන් අලුත් ඒවා. හැබැයි මේ junk එකක් දාද්දි ඔයාගේ මේ මොනවාද eBay එක suspend වුණත් අරගන්න පුළුවන් හොඳ chance එකක් මේක. right එතකොට ඔයාලට පෙන්වන්න පුළුවන් මේක මේ අතහැරලා දාපු item එක මෙහෙම කියලා. ඒක ඉතින් කතා කරන විදිහට මේ ෆිලිප් එහා සම්බන්ධව ඔයා හොඳට experience එකක් අරගෙන කරන්න. මගේ තියෙන videos උත් බලලා තව group එකේ තියෙන කට්ටියන් අහන්න උදව් කරයි. ඒක බලලා කරන්න. ඉතින් junk items කියන්නේ මොනවාද? අන්න ඒක තමයි තව ප්‍රශ්නේ තියෙන්නේ. ඉතින් අතහැරලා දැම්ම මේ බහන්න ඕන තරම් තියෙනවා. මම idea එකක් දෙන්න. ඒතකොට උගලට තව ideas ලැබෙයි හොඳට කරන් යන්න. right what you can find in corners. ඒ කියන්නේ ඔයාට හොයාගන්න පුළුවන් හැමදේම. දැන් ඔයා ඉන්න තැන ඇති මොකද ලාචුවක් හරි නැත්නම් පරණ අල්මාරිය හරි ඇති ඔය පරණ items අපි හිතන්නේ නැහැ ඒවා විකුණන්න පුළුවන් කියලා. හැබැයි ඒවා විකිණිය හැකියි. විකුණන්න පුළුවන් හොඳට ඕන විදිහකට විකුණන්න පුළුවන්. right මොනවද මේ? right high assurance if suspended you can get your account back. මමම කියනවා high assurance එක මට දෙන්න පුළුවන්. මම ඒකයි කලිනුත් කිව්වේ. මට high assurance එකක් දෙන්න පුළුවන්. suspend වුණොත් මේ වගේ item එකක් දැම්මොත් ඔයාගේ account එක නැවත ගන්න පුළුවන්. මොකද ඔයා මෙතන විකුණන්න යන්නේ ඔයාට මේ දිග ලොකු සප්ලයි එකක් තියෙනවා කියලා නෙමෙයි. ඔයා කියන්න පුළුවන් මගේ item එකක් මට හම්බුණා ගෙදරින් මට ඒක විකුණලා eBay එකෙන් කීයක් මේ eBay එකේ විකුණන්න ඕන. මට එකෙන් profit එකක් ගන්න ඕන. එතකොට eBay එකේ තියෙන මේ popularity එකට මේක හොඳට විකුණන්න පුළුවන් කියලා ඔයා හිතනවා කියලා. අන්න ඒ වගේ හොඳ දෙයක් කියන්න ඒ සම්බන්ධව මම ඇත්තට වීඩියෝ එකක් කරන්නම් නැවත. ඒතකොට අලුතෙන් item එකක් දාලා කොහොමද සස්පෙන්ඩ් මුණ දෙන්නේ කියලා අර කලින් එකත් එක්කම යනවා වගේ. මොකද ඒක ගොඩක් කරලා තියෙන drop shipping item එකක් මේ වුණොත් කොහොමද face කරන්න කියලා මම සම්බන්ධ එකක් කරන්නම්. right එතකොට මේ items දානකොට ගොඩාක් assurance එකක් දෙන්න පුළුවන්. ඔයාට account එක නැවත ගන්න පුළුවන් වෙන්නේ. ඒක තමයි අපිටත් කරගන්න ඕනේ hurdle එක පන්න ගන්න. ගොඩක් කටි අහන ප්‍රශ්නයක් නිසා තමයි මේකත් කරන්න හිතුවේ. right what are the junks? එහෙනම් මොනවද මේ junks කියන්නේ? අන්න ඒක තමයි බලා ගන්න ඕන. හරි මම examples ටිකක් දෙන්නම්. එතකොට ඔයාට තව idea එකක් ලැබෙයි. කරගෙන යන කට්ටිය වුණා direct shipping වල තව ideas ටිකක් හම්බුවේ අලුත් දෙයක් මේක කරන්න පුළුවන් කියලා. ඊට අමතරව තව එකක් mention කරන්න direct shipping ගැන වෙනම playlist එකක් තියෙන ගොඩක් කට්ටිය අහන එකක්. ඒ playlist එකත් මම mention කරන්න. ඒ playlist එකත් බලන්න තව ideas ඔයාට ලැබෙයි. right simply anything ඕන දෙයක්. uncommon unusual buttons. අපි කියනවා බොත්තම්. ඕන තරම් බොත්තම් අපිට හොයාගන්න පුළුවන්. ගේ පොඩ්ඩක් පීරලා බැලුවොත් ඒ බොත්තම් කියන්නේ මේ හැමදාම තියෙන බොත්තම් නෙමෙයි. සමහර වෙලාවට කොහේ හරි ඔයගොල්ලන්ගේ ආච්චිගේ හරි සීයාගේ හරි ඊට කලින් හරි කොහේ හරි තිබ්බ බොත්තම් ඇති පරණ ඒවා. ඉතින් මේවට වටිනාකම් තියෙනවා. මේව හොයන කට්ටිය ඉන්නවා. ඒ වල වටිනාකම අපි හිතනට වඩා වටිනාකමක් තියෙන්න පුළුවන්. right එතකොට මේ හැමදාම දකින්න බොත්තම් නෙමෙයි unusual buttons uncommon buttons තියෙනවා. දැන් ඔයා සාමාන්‍යයෙන් දුමක් අරගෙන මේ විසිකල්ලා දානවනම් පොඩ්ඩක් බලන්න ඒ වල buttons කොහොමද කියලා. ඔයාට පිටරටින් හම්බුන ඇඳුම් තියෙන්න පුළුවන්. පිටරටින් හම්බුන ඩෙනිම්ස් වල තියෙන හොඳ මේ button හැඳුන් වල buttons මම කලින් කිව්වා වගේ. එතකොට ඩෙනිම්ස් වල තියෙනවා වෙන්න පුළුවන්. පිටරටින් ගෙනාවු ඒවා වෙන්න පුළුවන් කලින් කිව්වා වගේ. ඉතින් හැම එකකම buttons වලින් අපිට ලොකු දෙයක් මේ ඔයාට හිතනට දෙයක් කරගන්න පුළුවන්. අනික බරත් නෑ යවන්න. ලොකු profit එකක් තියාගන්න පුළුවන්. ඉතින් ඒ වගේ මුලින්ම දානවා කියන්නේ ප්‍රශ්නයක් නැහැ. ඒක විකිණීමේ මුවාවෙන් දානවට වඩා ඔයා නිකන් දාලා තියන්නේ. එතකොට කිසි ගැටලුවක් නෑ. අපි දැකලා තියෙනවා අර Transformer first movie එකේදී. මේවා සාමාන්‍යයෙන් බලනකොට ඔලුවට දාගන්න ඕන දේවල්. Transformer first movie එකේදී first installment එකේදී ඒකේ කියනවා Optimus Prime ඇවිල්ලා මේ අහනවා මේ glass එක ඔයා නේද eBay එකේ විකුණන්නේ කියලා.
මම හිතන්නේ ladies man 121 නේද යාගේ නමක් කියනවා. ඉතින් හිතන්නේ යා ගෙදර තියෙන item එකක් දාලා තින්නේ විකුණන්නේ. ඒ transformer codes ටික තියෙන්නේ glass එකේ. ගොඩක් කට්ටියක බලලා ඇති. ඉතින් ඒ වලින් උදාහරණ අපේ ඇත්තටම ජීවිතේට ගන්නවල අපි selling මේකට ගන්නත් පුළුවන්. ඉතින් යා ගෙදර තියෙන එක දාලා තින්න. අන්න ඒ වගේ ඉතින් අපිට පුළුවන් ගෙදර තියෙනව දාන්න අරමුණ වෙන්නේ කොහොම හරි අපේ තියෙන විදියට suspension එක ඇති කරගන්න ඊට අමතරව ගොඩක් ඒවා sell කරගන්න පුළුවන්. මම අරක මතක් වුණ නිසා කිව්වේ ඒක බැලුවේ නැත්නම් ආයි බලන්න. ඒ පොඩි කෑල්ලක් තියෙනවා. අන්න ඒ කෑල්ලේදී ලොකු information එකක් ගන්න පුළුවන්. right. all phone codes charges පරණ phones අපේ Nokia ගොඩාක් පරණ phones ඇති. ඒවල charges එහෙම තියෙනවා. මේවා පිටරට කට්ටියට අවශ්‍ය වෙන අවස්ථා තියෙනවා. අපි ලංකාවේ කට්ටියට අවශ්‍ය වෙන අවස්ථා තියෙනවා. charges codes මේවා යවන්න කිසිම ගැටලුවක් නැහැ. යවිය හැකියි. කිසිම ප්‍රශ්නයක් නැතුව ඉතින් වැඩ කරනවා නම් බලන්න අරගෙන දාලා තියන්න. දැන් මෙතනදී මම කියන්නේ මේ දැන් පටන් ගන්න කට්ටියක් නෙමෙයි දැන්ට කරගෙන යන කට්ටියට උනා ඔයාට පුළුවන් මේව දාලා තියන්න. මේ කොයි වෙලේ හරි විකිනේ. කිසි ප්‍රශ්නයක් කරගන්න එපා දාලා තියන්න. දැන් ෆ්‍රී ලිස්ටිං ගොඩක් හම්බ වෙනවා මේ ටිකේ. ඉතින් ඒ වලින් ප්‍රයෝජනෙ ගන්න දාලා තියන්න. කවදා හරි දවසක ඔකට ඒ Nokia විතරක් නෙමෙයි ගොඩාක් තියෙනවා. ඒව මේ මෙන්ෂන් කරලා දාන්න මේ වගේ use phone කියලා. එතකොට මේ අවශ්‍ය කරන කෙනා ඔයාගෙන් අහයි. අහුවට පස්සේ එක්ක අහන්න නැතුව හරි ගනි. ඔයාට මේකෙන් නැති සේල් එකක් ඇති කරගන්න පුළුවන්. greeting cards මේක නම් ගොඩාක් කරන්න පුළුවන්. මමත් කරන දෙයක් ඇත්තටම. පරණ greeting cards තියෙනවා මේ සමහර වෙලාවට අපේ එවපුවමත් ඇති පිටරටින් එවපුවත් ඇති. ඕක නිකන් දාලා තියෙන ඕන කිසි වැලියු එකක් නැහැනේ. දාලා තියෙනත් ඔයාලට ෆ්‍රී ලිස්ටින් තියෙනවා. කවදා හරි දවසක විකිනේ හොඳ ප්‍රයිස් එකක් දාලා තියන්න. මේ ලොකු ප්‍රයිස් නෙමෙයි ඩොලර් 5කට 6කට වගේ දාලා තියන්න කිසි වටිනාකමක් නැතුණත් ඔයාලට ලැබෙයි. කවුරු හරි ලෝකේ කොහේ හරි තැනක ඉන්නවා greeting cards එකතු කරන කට්ටිය. නැත්තම් මේ වගේ greeting card හොයන කට්ටිය. එක්ක limited edition greeting cards ඔයගොල්ලෝ ගාව තියෙන්න පුළුවන්. එන්නේම දාලා තියෙන. ලංකාවේ ඒවා වැඩි දාන්න යන්න එපා. ඒක හොඳට පේනවා ටිකක් පරණ ඇන්ටික් විදියට තියෙන මම කියන එක තේරෙනවා ඇති. ඉතින් ඒ විදියට තියෙනවා. ලියලා තියෙන වර්ඩින් එක්කම දාලා තියන්න මෙහෙම එකක් තියෙනවා මෙහෙමයි කියලා. කවදාද දවසක විකිනේ. ඒව ඔක්ෂන් දාන්න යන්න එපා. දැම්මම payment gateway එක ආවට පස්සේ දාන්න payment methods ඔක්ෂන් ආව ලොකු ගන්නට යන්න පුළුවන්. කැමති නම් රිස්ක් එකක් ගන්න දාන්න. ඩොලර් 100කට අඩු වෙන්න තමයි කොහොමදත් වෙන්නේ. ලොකුවට නම් යන්නේ නැහැ. ඉතින් අලුත් කෙනෙක් කරනවට වඩා පරණ කෙනෙක් කරනවා නම් ගොඩක් හොඳයි establish වෙලා ඉන්නවනම්. ashtrays මේකටත් හොඳ මාකට් එකක් තියෙනවා. මේක මට කිව්වෙත් මගේ මේ පිටරට ඉන්න පාර්ට්නර්. ashtrays වල හොඳ මාකට් එකක් තියෙනවා. ලංකාවේ තියෙනවා wooden ashtrays. අන්න ඒවත් කරන්න පුළුවන්. එතකොට මේ junks නෙමෙයි මම ඉතන mention කරා අලුත් එකක් පුළුවන් පරණ ashtrays තියෙන්න පුළුවන්. පිටරටින් ගෙනලා කොහෙද තියෙනවා? අපේ පවුල් වල හැම කොයි පවුලකක් තියෙනවා පිටරටින් ආපු කෙනෙක්. එතකොට යාගාව තියෙන්න පුළුවන් කාට හරි මේ අවශ්‍ය වෙන දෙයක්. ඒක ඔයගලන්ගේ කොහේ හරි ඇති තැනක පොඩ්ඩක් ඔක හොයලා බලන්න. එතකොට මේ වගේ දේවල් බලා ගන්න පුළුවන්. ඇෂ්ට්‍රේ විතර නෙමෙයි තව දේවල් ඔයාලට හොයා ගන්න පුළුවන්. concert tickets මෙන්න මේක නම් ගොඩක් හොඳට විකුණන්න පුළුවන්. concert කියන්නේ ලංකාවේ තියෙන concerts නෙමෙයි. කවුරු හරි අපි හිතන්නේ ශැගී ආපු දවස්වල තිබ්බ ටිකට් එකක් ඔයාගාව තියෙනවනේ මම හිතන්නේ EFM එකෙන් ගෙන්නුවේ. එතකොට ඒකුගේ ඒ ටිකට් එක තියෙනවනම් ඒ ටිකට් එකතු කරන කට්ටිය ඉන්නවා. මේ ආවෙන මම හිතන්නේ 2000 හරි 2000 ඒ කාල සීමාව ආවේ. ඉතින් ඒ කන්සර්ට් ටිකට්ස් තියෙනවා පිටරට කෙනෙක් කෙනෙකුට ඒ කන්සර්ට් ටිකට් එක කාට තියාගන්න දැන් මම දන්නේ ඉස්සරහට ලංකාව ඕපන් කරලාට පස්සේ තව බෑන්ඩ්ස් එයි. එතකොට ඒ ටිකට් එකක් හරි කාගේ හරි යාළුවෙක් කෙනෙක් හරි ඉල්ලගෙන තියාගන්න. ඕවා ගොඩක් වටිනවා. ඉතින් ඒ ආටිස්ට්ලට ආස කරන කට්ටිය වගේම ඒගොල්ලන්ගේ ඕනම දෙයක් එකතු කරන කට්ටිය ඉන්න වෙනම මේ කමියුනිටි එකක්. ඒගොල්ලන්ට ඒ ගාන කීය ගියක් කමන්නේ ගන්න අවස්ථා තියෙනවා. ඉතින් පරණ ටිකට්ස් තියෙනවනේ තියන මංගව ටිකට්ස් එකක් තියෙනවා ලංකාවට ආපු දෙගොල්ලන්ගේ. ඉතින් ඒ ටිකට්ස් කවදා හරි දවසක විකුණන්න පුළුවන්. ඒකට කාලය එන්න ඕන, හරි වෙලාව එන්න ඕන. හැබැයි අලුත් කෙනෙක්ට නම් try කරන්න පුළුවන්. පරණ කෙනෙක්ට auction දාලාම try කරන්න පුළුවන්. right broken jewelries. අන්තිමට මම දැන් jewelry කියන එක ඒකෙත් කැඩිච්ච jewelries වලට වටිනාකමක් තියෙනවා. නැතුව නෙමෙයි. ඉතින් එක piece එකක් හරි මොකක් හරි දාන්න. ඉතින් ඒකට කවුරු හරි කොහේ හරි කතා කරයි. ඉතින් මේ හැම එකකම දාන එකේ තියෙන්නේ අනිත් එක අන්තිමට old toys. පරණ toys තියෙනවා. අතක් කැඩිච්ච එකක් හරි කමන්නේ නැහැ. ඔයාට දැම්මොත් ඒකට කවුරු හරි එන්නවා ගන්න. එතකොට ඒ අතක් කැඩිච්ච එකට අලුතෙන් අතක් දාලා හරි ඒගොල්ලෝ පාවිච්චි කරන්න කැමති. ඒගොල්ලෝ collectibles toys ගොඩාක් තියෙන ඕන තරම්. මේ ලෝකේ ගොඩාක් කට්ටිය ඉන්නවා එකතු කරන. ඉතින් ඔයාට ගෙදර පොඩ්ඩක් බලන්න. හොඳට මේ ඔයා දැක්කම ටිකක් ඒක ඇට්‍රැක්ටිව් ගන්න ඔය ටෙඩි බෑස්ලා අපේ ලංකාවේ ඉන්න බෝනික්කෝ නෙමෙයි ඊට වඩා එහාට ගියේවා. ඉතින් ඒවා අරගෙන ඔයාට පුළුවන් නැති වටිනාකමක් දාලා සෙල් කරන්න. ඉතින් මෙතනින් මේ ගොඩාක් තියෙන්නේ මෙතනින් පළවෙනි අයිටම් එක දාන්න එස්ටැබ්ලිෂ් වෙන්න ඔයාට සස්පෙන්ෂන් එක අයින් කරගන්න පුළුවන් අවස්ථාවක් තමයි මෙතනින් මම පැහැදිලි කරේ. ඉතින් මේ ජන්ක්ස් කියන එකට ලොකු වටිනාකමක්
අනිවාර්යයෙන්ම ගන්න පුළුවන්. ඒක විකුණන කට්ටියක් දන්නවා. ඒ වටිනාකම හරියාකාරව ගන්න මේ දැන් මෙතන මට මේ මතක් වෙනයි මම ටිකක් හිතලා දැම්ම ටිකක් මීට වඩා දේවල් ඔයාට අයිඩියා එයි. ඉතින් ඒ වගේ අයිඩියා එකක් ආවොත් channel එකේ කමෙන්ට් එකක් හරි නැත්නම් group එකට කමෙන්ට් එකක් හරි දාලා කාට හරි තව උදව්වක් කරන කමෙන්ට් එක නෙවෙයි පෝස්ට් එකක්ම දාන්න. ඒතර තව කෙනෙක්ටත් ඒක උපකාරී වෙයි. ඔයාගේ තියෙන knowledge එක තව කෙනෙක්ටත් අපි share කළා. එතකොට දෙගොල්ලම share කරගෙන කරන්න පුළුවන් නිසා. right එතකොට you might find treasures ඇත්තට වඩා නිධාන වගේ දේවල් හම්බ වෙයි ඒවා හරියාකාරව හොයලා බැලුවොත් right try everything when you have the capacity to do so වාට කරන්න පුළුවන් අවස්ථාවේදී හැමදේම try කරන්න හැමදේම try නොකර ඉන්න එපා try කරන්න හරි විදියට වැරදි විදියට නෙමෙයි මේ ඊපල් channel එකකින් කියන්නේ ඔක්කොම හරි ක්‍රමයට කරන්න effective විදියට කරන්න ඉතින් ඒක බලලා try කරපු දේවල් වලට උදාහරණ තියෙනවා ඒව achieve කරලා තියෙනවා ඉතින් මේකත් try කරන්න risk එකක් ගන්න නැතුව risk එකක් මේ risk එකක් ගන්න නැතුව මේ profit එකක් earn කරන්න පුළුවන් දෙයක් ඊට අමතරව main point එක suspension කියන hurdle එක assurance එක විදියට මම කියන්න ඔයාට පන්න ගන්න පුළුවන් මොන හරි වුණත් කෙලින්ම කියන්නේ ගෙදර තියෙන item එක. එතනින් එහාට කිසි දෙයක් නැහැ. supply කෙනෙක් අහන්නෙත් නැහැ. අර මම කලින් අහලා ප්‍රශ්න 10 අහන්නෙත් නැහැ. ඔයා sell කරගන්න යන්නේ. ඒතර movie එකේ මම නම කිව්වේ එකයි. ඒකෙත් තියෙන එක. අන්න ඒ වලින් උදාහරණයක් ගන්න. ඔය movies බලලා ගොඩාක් උදාහරණ ගන්න පුළුවන්. right එහෙනම් thank you විශ්වාස කරලා බැලුවට හරි විදිහට කරන්න treasures කරන්න junk කියන්නේ treasures තමයි. right good luck think wisely don't work hard work smart happy selling please subscribe my channel sister channel එක තියෙනවා epel hub ඒක subscribe කරන්න FB page එක තියෙනවා group එක තියෙනවා epel hub dropshipping epel dropshipping hub FB එකේ ඒකේ links තියෙනවා පල්ලෙහා ඒකට join වෙලා වගේ දැනුම වර්ධනය කරගන්න එහෙනම් ගිහිල්ලා එන්න all the very best bring more to Sri Lanka happy selling